හයි හයි ළමයි, සුබම සුබ උදෑසනක් මගේ YouTube එකේ යාළුවන්ට. අද මම පුංචි පුංචි මතක් කිරීමක් අරගෙන ආවේ. ළමයි, මගේ YouTube එකේ ඇත්තටම කමෙන්ට් අහර මේ බලද්දි අපිට ආදරය කරන ගොඩක් දෙනෙක් ඉන්නවා. ඇත්තටම මේගොල්ලෝ ගහන කමෙන්ට් වලට ඇත්තටම සතුටුයි. කට්ටිය ගහලා තියෙනවා ගොඩක් ආදරෙයි කියලා. ඒ වගේම සමහරක් පිරිමි ගෑනු ඔක්කොම එයාලා සමහරක් කට්ටිය අපිට බැනලා තියෙනවා. ඒ ඇයි කියලා අපි දන්නේ නෑ. ඇත්තටම ඒ බයින කට්ටියට අපි බයින්නේ නෑ. ඒගොල්ලන්ටත් අපි ගොඩක් ආදරෙයි. ඇත්තටම මම මේ YouTube එක පටන් අරගෙන මහා ලොකු කාලයක් නෑ. මාස 3ක වගේ කාලයක් තමා මම මේ YouTube එක පටන් අරගෙන. ඇත්තටම මට සතුටුයි. ඇත්තටම බයින කොට්ටාසට වැඩිය අපිට ආදරය කරන කොට්ටාස ගොඩක් ඉන්නවා. ඇත්තටම මං එයාලට ගොඩක් ආදරෙයි. බයින එක ඉතින් ඒක හැමතැනම බයිනවනේ. එයාලගේ අපිට කටවල් වහන්න බෑ. බයින කට්ටිය බැනපු දෙන් තරහා නෑ. ඇත්තටම මට ගොඩක් සතුටුයි. අපිට ආදරය කරන කට්ටිය ඉන්නවා කියද්දි ඇත්තටම ගොඩක් සතුටුයි. ඇත්තටම මම YouTube එකේ මම වැඩියෙන්ම ආස මගේ වීඩියෝස් වලට මං වැඩියෙන්ම කැමති කරන්නේ කමෙන්ට් කියවන්න. ඇත්තටම මේ ගහලා තියෙන කමෙන්ට් සමහරක් කමෙන්ට් ගහලා තියෙනවා මට ආදරේ කරලා අක්කේ ඔයාට ආදරේ අයියේ ඔයාට ආදරේ කියලා. ඇත්තටම ඒගොල්ලොන්ට ගොඩක් ආදරෙයි. ඔය බයින කට්ටියට ඒ ඒ කට්ටිය බැන්නට කමක් නෑ. ඒ ඒ කට්ටිය බයින්න බයින්න මම තවත් ඒගොල්ලොන්ට ආදරෙයි. මම දන්නේ නෑ ඒගොල්ලෝ ඇයි බයින්නේ, ඉරිසියාවටද තරහටද එහෙම කියලා මම දන්නේ නෑ. ඒ වුණාට මම බයින කට්ටියට හොඳ කට්ටියට හැමෝටම ගොඩක් ආදරෙයි. මට හිතුණා මේක කියන්න ඕනේ කියලා. ඒකයි මම මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඔච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම බුදු සරණයි..